මේ මගේ පළවෙනි ව්ලොග් එක. මට මේවා ගැන වැඩි තේරුමක් නෑ යාළුවනේ. ඔයාලා මගේ වීඩියෝ එක ස්කිප් නොකර බලයි කියලා අමතක නොකර සබ්ස්ක්‍රයිබ් කරන්න. හරිද? ඔයාලා දන්නවද ගල් කන්දක් උඩ වසර 1500කට පෙර රජමහලක් හදලා තිබුණා කියලා. ඒක අදටත් ලෝකෙම පුදුම වෙලා බලන තැනක්. ඒ තමයි ශ්‍රී ලංකාවේ මධ්‍යම ප්‍රදේශයේ තියෙන මේ ලියන් පර්වතය ඉතිහාසය, කලාව සහ ඉංජිනේරු හැකියාව එකට එකතු වුණු විස්මයක්. ඒ තමයි සීගිරිය. මම සීගිරිය ගැන දන්න දේවල් අද ඔයාලට කියලා දෙන්නම්. වීඩියෝ එක ස්කිප් නොකර බලන්න. අපි යමු ඉස්සරහට. මම දැන් ළඟටම ඇවිත් ඉන්නේ යාළුවනේ. අද නම් සෙනඟ ටිකක් වැඩි දවසක්. මම හිමින් සැරේ උඩට යනකම් ඔයාලට ලස්සන දෙයක් පෙන්නන්නද? ඔහෙනම් බලන්නකෝ. World Heritage Site එකක් ලෙස නම් කරලත් තියෙනවා. ඒ කියන්නේ මේක ශ්‍රී ලංකාවට විතරක් නෙවෙයි ලෝකයටම අයිති වටිනාකමක් තියෙන තැනක්. කාශ්‍යප රජු මිය ගියාට පස්සේ මේ තැන අතහැරලා පසුව විහාරයක් වුණා. කාලයක් යද්දි අද ලක්ෂ ගණනක් මිනිස්සු මේ තැන බලන්න එනවා. සිගිරිය කියන්නේ ගල් කන්දක් විතරක් නෙවෙයි. එය ඉතිහාසය, කලාව සහ මනුෂ්‍ය බුද්ධිය එකතු වෙච්ච ශ්‍රී ලංකාවේ අභිමානයක් නේ. ඔයාට අවස්ථාව ලැබුණොත් සිංගිරියට යන්න අමතක කරන්න ගැන නම් ගොඩක් දේවල් කියන්න තියෙනවා. ඒත් අද වෙලාව මදි යාළුවනේ. අද වීඩියෝ එක හොඳයි නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. බයි යාළුවනේ.